හරි දැන් අපි බේසික් ඇප් එකක් බැලුවා ෆ්ලාස්ක් එකෙන් කොහොමද කරන්න කියලා. එහෙනම් දැන් අපි මැෂින් ලර්නින් මොඩල් එක හදාගනිමු. මම මෙතන new file ගිහිල්ලා ml model.py කියලා ෆෝල්ඩර් එකක් sorry ෆයිල් එකක් හදාගන්න. ඊට පස්සේ මෙතන import torch torch.nn as nn මේ ඇවිල්ලා neural network එක. අපි වෙනම neural network එකක් කෝඩ් කරන්න ඕනේ. ඊට පස්සේ import dot vision dot transforms as transform මෙතන vision කියන්නේ අර data set එක from fill import කරන්න ඕනේ image. ඊට පස්සේ device එක මම දෙන්නම්. මෙතන අපිට choose කරන්න පුළුවන් device එක මම CPU දෙන්නම්. මොකද මගේ වෙනම dedicated GPU එකක් නැති හින්දා ඒ කියන්නේ CUDA enabled GPU එකක් නෑ Mac වල. ඔයාලත් මේක CPU ම දාගන්න. මොකද මේ GPU දාන්න ගියොත් මේකේ කෝඩ් එකත් පොඩි තැන්වල වෙනස් කරන්න වෙනවා. GPU කියන්නේ මෙතන CUDA කියන එක දාගෙන කරන්න ගියොත් පොඩි වෙනස්කම් කිරීම ටිකක් කරන්න ඕනේ. දැනට ඔයාලා මෙහෙම යන්න. එහෙම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක ඇවිල්ලා පොඩි මොඩල් එකක් හින්දා. ඊට පස්සේ අපි hyper parameters ටිකක් දෙමු. input size එක මේක normally එන්නේ 28 by 28 mnis data set එක මම 784 කියලා දෙන්නම්. ඊට පස්සේ hidden size එක 500. ඊට පස්සේ number of classes 10. mnis digits 10 නේ තියෙන්නේ. ඊට පස්සේ box ගානක් දාමු. දෙකක් වගේ. හරි තුනක් හරි. මම දෙකක් දාන්න. batch size එක 100. මේ ඇවිල්ලා මේ තනිකර mnis data set එකේ තියෙන properties ටික තමයි මම මේ දාන්නේ. ඔයාලට කැමති විදිහට මේවා batch size learning rate ඒවා මාරු කරගන්න පුළුවන්. learning rate එක මම දාන්නම් 0.001 වගේ. හරි. ඊට පස්සේ දැන් ඔයාලා දන්නවා අපි ඕනම data set එකකින් ගන්න දේවල් අපි මේ PyTorch වල වෙනම transform කරගන්න ඕනේ tensor එකකට. ඒ වගේම normalize කරගෙන ඉන්න ඕනේ. ඒකට ඒ quality details තියෙන්නේ transform කියලා එකක් variable එක මම මෙන්න මෙහෙම දාගන්නම් transform.compose. පළවෙනි එක තමයි transforms එක to tensor. ඊට පස්සේ තමයි දෙවෙනි එක transforms.normalize. මම මේ දාන values normalize කරන standard deviation value එක mnis data set එකට තියෙනවා. හරි. ඊට පස්සේ දැන් mnis data set එක අපි download කරගන්න ඕනේ. එතකොට train torch vision වල data sets වල තියෙනවා mnis කියලා. ඊට පස්සේ මම මේක save කරනවා ./data කියලා folder එක. මේක train කරනවා ඒ variable එක true transform එකට equal වෙනවා මෙන්න මේ transform එක. ඊට පස්සේ data set එක මං ගාව නැහැ download කරනවා. මේක වලට අඳුර ගන්න ලේසි වෙන්න මම මෙහෙම දාන්නම්. train transform download
ඊට පස්සේ test dataset කියලා එකක් torch vision.datasets.ms එක root දැන් අපි කලින් ඩවුන්ලෝඩ් වුණානේ set එකක් data එතකොට ඒකේ train වෙන එක නෙමෙයි false ඊට පස්සේ transform එන්නේ අර transform ටිකම කරන්න ඕන හරි දැන් ඊට පස්සේ PyTorch වල තියෙනවා data loader කියලා scene එක ඒ කියන්නේ මේ data set දෙකටම අපි වෙනම data loaders ලියන්න ඕනේ custom දැන් මම මෙතන train data load එක ලියන්න train data load torch.utils.data train data set ඊට පස්සේ මෙතන batch size එකට batch size එක ගන්න shuffle කරාම random වෙනවා shuffle එක true පස්සේ test load torch.utils.data data set එකට test data set batch size එක batch size shuffle එක false හරි දැන් basically මේක save කරගන්න මේකේ data loader ටික වෙනකන් අප් තියෙන ටික ගහලා තියෙනවා මෙහෙම නම් අපි මේක run කරලා බලමු මේක අපි data set එක download වෙනවද ඒ ටික වෙනවද කියලා python model.py enter කරමු torch vision is not defined මෙතන මේකට කලින් import torch vision කියලා ඉන්නවා import torch vision හරිනේ දැන් බලමු හරි වරට වෙනවා yanleekun.com එකෙන් yanleekun කියන්නේ French scientist කෙනෙක් computer එතකොට දැන් මේක download වෙනවා අපේ data set එක ඔයාලට වෙනවා data කියලා folder එකක් හැදිලා තියෙනවා හරි දැන් ඔක්කොම download වෙලා ඉවරයි එහෙමනම් මම දැන් ඊළඟට කරන්නම් අපිට තියෙන්නේ neural network model එකක් හදාගන්න එක දැන් අපි data ටික තියෙනවා එහෙනම් අපි neural network එකක් හදලා train කරන්න තමයි ඊළඟට තියෙන්නේ එහෙමනම් මම fully connected neural network එකක් හදන්න එක layer එකක් තියෙන ඒ කියන්නේ එක hidden layer එකක් තියෙන ReLU activation function එකක් දාලා එහෙනම් class එක මෙන්න මෙහෙම ගහන්න පුළුවන් class neural net ඊට පස්සේ මේක අපි අර NN කියලා එකක් import කරන්න neural network module එක අන්න ඒක තමයි මේක inherit කරගෙන ගන්න module ඊට පස්සේ මේක initialize කරන්න පුළුවන් init self ඒ වගේම input size එක එනවා ඊට පස්සේ hidden size එක එනවා ඒ වගේම number of classes එනවා
ඊට පස්සේ super function එක neural net එක එනවා self dot init ඊට පස්සේ input size එක self dot input size එක සමාන වෙනවා මෙතනින් අපි දෙන input size එකට ඒ වගේම self dot layer 1 nn dot linear input size එක මේක input size එක ඒ වගේම ඒක output වෙනවා hidden size එක ඊට පස්සේ self dot relu activation function එකක් relu එක neural network dot relu layer 2 එක මේ විදිහට දෙන්නම් nn dot linear in size එක input වෙනවා ඒ වගේම output එක අත්තිවට අපි ගන්නවා number of classes වලින් හරි එහෙම නම් මේක main block එක ගැහුවා දැන් තියෙන්නේ forward එක ගන්න forward self x out self dot l1 x දැන් මේ මං ගහන්නේ කොහොමද තේරෙන්න ඕන මං කලින් මොඩල්ස් ගහද්දි කියලා දුන්නා කොහොමද මේකෙන් හැදෙන්නේ කියලා නියුරල් නෙට්වර්ක් එක ඊට පස්සේ මෙතන out එක ගන්න පුළුවන් self dot value මෙන්න මේ out එක එනවා layer 1 එකෙන් මෙතන input වෙනවා ඊට පස්සේ එන output එක ආයෙ මේකට pass කරනවා out ඊට පස්සේ ආයෙ out එක සමාන කරනවා self dot l2 out හරි අපි අන්තිමට මොකද activation දාන්නෙත් නැහැ කිසිම softmax මොකුත් දාන්නේ නැහැ return එක out save කරගන්න ඊට පස්සේ model එක අපි දැන් ගහලා තියෙන neural net input size එක input size hidden size number of classes මෙතන 2 device දැන් මෙතන input size hidden size කියන්නේ මෙන්න මේවා තමයි අපි කලින් දුන්නානේ මෙන්න මේ ටික input size hidden size ඒ ටික තමයි මෙතනට අපි ආයෙ ඇදලා ගන්න ඊට පස්සේ අපි loss function එකකුයි optimize function එකකුයි මෙතන දෙන්න ඕනේ criterion neural network dot cross and then entropy loss optimizer torch dot optim dot adam model dot parameters පස්සේ මෙතන learning rate එක අපි කලින් දුන්නා learning rate එක